මම එරන් ගලංක මං කොච්චර කිව්වත් ඒක තමයි අලුත්ම මියුසික් වීඩියෝ එක මගේ සොන් එක. ඉතින් මේ දවස්වල ෆයිනල් එඩිටින් එකේ තියෙන්නේ. ඉතින් ඔයාලා ළඟදිම ලැබේ. ඉතින් සොන් එක ඇත්තටම පොඩ්ඩක් අමුතු විදිහ දෙයක් කරේ. ඉතින් රිස්ක් එකක් අරන් කරේ ඒකත් නොකරපු දෙයක් ලංකාවේ. ඉතින් මම දන්නවා අනිවාර්යයෙන්ම ඔයාලගෙන් සමහරට බැන් හෝ හොඳ දෙකම එනවා. ඉතින් ඒ දෙකටම හුඟක් ආදරෙන් ගරුත්වයෙන් පිළිගන්නවා. ඉතින් අනිවාර්යෙන් අමතක කරන්න එපා කමෙන්ට් එක දාන්න. ඔයාලගේ කමෙන්ට්ස් වලින් තමයි අපි හැමදාම තව තවත් ලස්සන වැඩ කරලා දෙන්නේ. ඉතින් පොඩ්ඩක් අවදි ඉන්න ළඟදිම මං කොච්චර කිව්වත් සොන් එක ඔයාලගේ ළඟට එනවා. Thank you very much. ජය වේවා. 2018 වර්ෂයේ අපි ඕගලන්ට ඉදිරිපත් කරන අලුත්ම මියුසික් වීඩියෝ එක මං කොච්චර කිව්වත්. මේ ගීතය ගායනා කරන්නේ එරංග ලංකා. එරංග ලංකා කියන්නේ කවදත් වෙනස් විදිහේ ගීත නිර්මාණ කරන කෙනෙක්. අපි එයත් එක්ක එකතු වෙලා ඕගලන්ට ඉදිරිපත් කරන්න වෙනස්ම විදිහේ ලස්සන මියුසික් වීඩියෝ එකක් කරලා තියෙනවා. දැන් ඔක්කොම වැඩ කටයුතු අවසන් අතීරේ යන්නේ. ඕගලන්ට මේ මියුසික් වීඩියෝ එක බලන්න පුළුවන් හරියටම ලබන සතියේ, කියන්නේ 18 වෙනිදා රාත්‍රී 8:30ට අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඕගලන්ගේ අදහස්, යෝජනා, චෝදනා, ගල් මුල් අපිට හැම දෙයක්ම දෙන්න. ඒවත් එක්ක තමයි අපිට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් අපේ YouTube channel එක දැන්ම subscribe කරන්න. subscribe button එක එහා පැත්තෙන් තියෙන bell button එකත් ඒකත් click කරන්න. එතකොට ඕගලන් video එක release වුණු ගමන්ම බලන්න පුළුවන්. එහෙනම් තව චුට්ටක් දවසක් ඉවසගෙන ඉන්න මං කොච්චර කිව්වත් එරංග ලංකා.